මේ chart එක Bitcoin hash rate එක සම්බන්ධ picture එකක් තියෙන්නේ black line එක ඔයාලට පෙන්නන්නේ Bitcoin price එක. Bitcoin price එක bottom එකෙන් bounce වෙනකොට 15500 ඉඳලා 30000 එනකොට gold color line එක yellow line එකෙන් ඔයාලට පේනවා පැහැදිලිවම Bitcoin mean hash rate එක new all time high එකක් reach කරලා බව වාර්තා වෙනවා මේක කරේ ඊයේ දවසේ නැත්නම් ඇත්තටම මේක latest news එකක් අද දවසේ ජූලි 10 උදෑසන 3:10ට Vancouver time එකෙන් Bitcoin exahashes 395 exahashes reach කරලා බව වාර්තා වෙනවා Bitcoin එතකොට පැහැදිලිවම අපිට Bitcoin mining industry එක grow වෙන බවත් computer power එක දිනෙන් දින add වෙමින් යන බවත් මේ picture එක පැහැදිලිවම Bitcoin සම්බන්ධ bullish picture එකක් බවත් මේ chart එක දිහා බලුවම අපිට කියන්න පුළුවන්. CNBC එක පසුගියදා ඉන්ටර්වියු කරා හිටපු SEC chairman Jay Clayton Jay Clayton ගෙන් CNBC කෙලින්ම ඇහුවා මේ SEC එක මෙවර Bitcoin spot ETF එකකට අවසරය දිය හැකිද කියලා. Jay Clayton මේ සම්බන්ධයෙන් තාම පොසිටිව් තැනක ඉන්න බව මේ ඉන්ටර්වියු එකේදී පේනවා. මේක ප්ලේ කරන්න යන්නේ මේක ඔයාලට හොයාගෙන බලන්න පුළුවන් CNBC Squawk Box Twitter handle එකේ තියෙනවා. මෙතන Jay Clayton කියපු එක තමයි futures market එකේ surveillance වල තියෙන පහසුව නිසා Bitcoin futures ETF එකකට මුලින් අවසරය දුන්නා SEC එක. නමුත් ඉදිරි කාලයේදී මේ surveillance පැත්ත improve කරගත්තොත් Bitcoin ETF spot ETF එකකටත් අවස්ථාව නැති බව. මේක මේ ඉන්ටර්වියු ක්ලිප් එක මයිකල් සේලගේ Twitter handle එකේ post කරලා තියෙනවා. මයිකල් සේල මේක post කරලා උඩින් දාලා තිනවා Bitcoin is coming to Wall Street කියලා යම් එකකින් Bitcoin spot ETF එකක අවසරය ලැබුණොත් එතනින් එහාට Wall Street එක ඒ customer funds නැත්නම් institutional money Bitcoin spot ETF පැත්තට ගෙනා හැකි ඒ බව ඒ දේ සිද්ධ වෙමින් යන බව තමයි මයිකල් සේලගේ අදහස. එක රටවල එක කාලයට මේක ක්‍රිප්ටෝ ඩිරෙක්ට්ලි සම්බන්ධ නැතත් මම හිතුවා මේක පෙන්වන්න කියලා උන්මාද තියෙනවා ක්‍රේස් කියලා කියන්නේ උන්මාද මේ එවැනි උන්මාදයක් වේගයෙන් යන මූදු යාත්‍රාවකින් නැත්නම් බෝට් එකකින් පනින ක්‍රේස් එකක් මේ දවස්වල තියෙන බවට Twitter වල TikTok වල ප්‍රචාරය වෙනවා මේක මෙවැනි උන්මාද වලට සහභාගී නොවන ලෙස බෝට්ටු කෙසේ වෙතත් මොනම යංග ක්‍රවුඩ් එකට තියෙන පිස්සු සම්බන්ධ වෙනපා මේකේ මේ පැනපු අයගෙන් 4 දෙනෙක්ගේ බෙල්ල එසැනින්ම කැඩිලා මිය ගිය බවට වාර්තා වෙනවා. ඉතින් මේ රිස්ක් ගැන නොදැන පිස්සුවට කරන වැඩ නිසා හොඳ තරුණ ජීවිත නැති වෙන්න පුළුවන්. ඒකට යොදන කාලේ ක්‍රිප්ටෝ වලට යොදන්න. එතකොට ඉදිරියේදී ඔයාලට යමක් ගේන් කරගන්න පුළුවන්. මෙවැනි වැඩවලට සම්බන්ධ වෙන්න බෑ ජීවිතේ නැති කරගන්න වෙන්නේ. අයිඩියා එක කොච්චර පුංචි වුණත් අයිඩියා එක තමන්ගේ අයිඩියා එක හොඳ නම් කවුරු හිනා වුණත් ගේම අතාරින්න එපා අපේ භාෂාවෙන් කියන්නේ ගේම අතාරින්න එපා කියලා කියන්න හොඳම උදාහරණයක් තමයි මේ 1999 මේ පික්චර් එකේ ඉන්නේ Google co-founders ගේ Bill Brin සහ Larry Page 1999 Google හොයාගත්තට පස්සේ මේ දෙන්න මේ කම්පැනි එක ඩොලර් මිලියනයකට විකුණන්න try කරා Excite කියන ඒ වකට තිබ්බ කම්පැනි එකට ඊට පස්සේ ඒක විකුණ ගන්න ඒ ගන්න බැරි නිසා මේගොල්ලෝ 7,50,000 දක්වා drop කරා price එක. ඒ වෙලාවේ ඒකිනුත් reject වුණා. right? අද දවස් වෙනකොට Google ඉන්න තැන ඔයාලට හිතා ගන්න පුළුවන්. ඒ නිසා idea එක කොච්චර small වුණත් idea එක කොච්චර අනිත් අයගේ හාස්‍යයට ලක් වුණත් ඔයාලට sure න ඔයාගේ instinct එක කියනවා නම් මේක හරි කියලා go for it. Larry Page කෙනෙක් ඔයා අතරින් ඉන්න පුළුවන්. Sergey Brin කෙනෙක් ඔයා අතරින් ඉන්න පුළුවන්. ඉතින් අපි යනවා සොලානා වලට මේ කතාව ටිකක් විශේෂයෙන් ඔලුවට දාගන්න මේක රාවුල් පැල් කියන්නේ හිටපු Goldman Sachs එක්ස්පර්ට් වගේම ක්‍රිප්ටෝ එක්ස්පර්ට් වන කෙනෙක් වෙන Real Vision founder රාවුල් පැල් කියනවා සොලානා මේ තියෙන තැන ඉඳලා 20x gain එකක් ගන්න පුළුවන් බැරි වෙලා හරි සොලානා ඉතිරියම් chart එක ඉතිරියම් 2018 price chart එක mirror කරොත් 2018 bottom එකේ ඉඳලා ඉතිරියම් 47x move එකක් ගත්තා. එවැනි move එකක් සොලානා වලට යා හැකි යම් හේකින් ඒ price action එක mirror කරොත්. අදන price action කියන්නේ human emotions fear සහ greed. ඒ නිසා ගොඩක් වෙලාවට එකම විදිහට එකම තාලෙට price එක duplicate නැති වුණාට price එක එවැනි වූ මිරර් වීමක් නැත්නම් approximately venue move එකකට යා හැකි
human emotions වල තියෙන patterns නිසා මේ හැමතැනම තියෙන. ඉතින් ඒ නිසා රවුල් පැවල් කියන කතාව විශේෂයෙන් මතක් කරගන්න. Solana සම්බන්ධයෙන් watch එකේ ඉන්න. Solana මේ වෙනකොට ඩොලර් 8 ඉඳලා price එක already 3 to 4x 3x gain එකක් අරන් තියෙන. ඉතින් එතන ඉඳලා 20x ඔයාලට මතක නම් previous all time high එක ඩොලර් 260 නේ. මම මතක විදිහට මම මේ මොහොතේ chart එකට යන්නේ. නමුත් එවැනි වූ potential එකක් තියෙන බව තමයි රවුල් පැවල්ගේ අදහස. ක්‍රිප්ටෝ ස්පේස් එකේ ක්‍රිප්ටෝ හැක් වීමේ සිද්ධියක් වාර්තා වෙනවා. ඒක තමයි DeFi decentralized finance exchange එකක් වන Acadia finance hack කළ බවත් ඒ වගේම Ethereum සහ Optimism වලට සම්බන්ධ wallets දෙකකින් 455 almost half a million US dollars මෙතනින් හොරා ගත්ත බව වාර්තා වෙනවා. මේ ක්‍රිප්ටෝ වල සාමාන්‍යයෙන් තියෙන දෙයක්. ක්‍රිප්ටෝ වල මෙවැනි හැක් කිරීම තියෙනවා. ඒකයි මම කියන්නේ personally පවා ඔයා ක්‍රිප්ටෝ වල engage වෙලා ඉන්නවා නම් virtual private network එකක් දාගන්න. ඒක protection එකට හොඳයි. මතක් කරනවා නම් මම use කරන්නේ Nord VPN මේක link එක නම් YouTube video description box එකේ තියෙනවා. එතනින් ගියොත් channel එකට subscription එකක් තියෙනවා. ඔයාලට interested නම් ඒකට යන්න පුළුවන්. නැත්නම් වෙනත් VPN service එකකට යන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි VPN service එකක් තියාගන්න එක වටින බව තමයි මගේ හැඟීම. මම personally use කරනවා. මගේ phone එකට පවා connect කරන්න පුළුවන්. මම හිතන්නේ machines 4කටද කොහෙද එකක් ගත්තම එතකොට ලැප්ටොප් එකට මොබයිල් ෆෝන් එකට ඩෙස්ක්ටොප් දෙකකට වගේ සම්බන්ධ කරන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකට ලින්ක් එකකින් යන්න. වෙබ්සයිට් එක පොඩ්ඩක් කියවලා බලන්න. 2 year plan එකට 63% off. මේ Acadia සම්බන්ධ issue එක ඉස්සෙල්ලාම හොයාගත්තා මේගොල්ලන්ගේ ඇල්ගොරිතම් එකේ verification සම්බන්ධ issue එකක් තියෙන බව. ඒ වෙනකොට පෙරහැර ගිහිල්ලා ඉවරයි. ඒකම ඊට පස්සේ ඒගොල්ලොන්ගේ ටීම් එක Acadia Finance Twitter එකේ අප්ඩේට් කරලා තිබ්බා. We are aware of a potential exploit in our protocol. We have paused the contracts and are investigating the root cause. root cause එක තමයි අපෙන්නේ algorithm එක ඒ liquidity withdrawal කරද්දී verification process එකේ තියෙන දුර්වලකමක් නිසා තමයි ඒක hacker කෙනෙක් recognize මේ hackers-ලා කියන්නේ එදා මේ අපේ ගමේ ඇලේ දොලේ ගමේ එහෙම ඒ දණ්ඩේ පැන යන හොරු නෙවෙයි මේගොල්ලෝ එල්ල serious crypto නැත්තම් මොනවද කියන්නේ මේ code writers-ලා මේගොල්ලෝ software engineers-ලා highly educated සමහර විට PhD දෙක තුනක් තියෙන අය වෙන්න පුළුවන්. ඒගොල්ලෝ මේ algorithms නැත්තම් මේ ලියපු codes වලට ගිහිල්ලා තවත් software engineer කෙනෙක් විසින් ලියපු code එකකට ගිහිල්ලා ඒවයි තියෙන වැරදි හොයලා පොඩි loop hole එකක් හම්බ වුණොත් ඒ loop hole එක අස්සෙන් රින්ගලා ගිහලා තමයි මේ වගේ games දෙන්නේ. ඉතින් එවැනි එකක් තමයි Acadia වලටත් සිද්ධ වුණේ. ඉතින් දැන් ඒගොල්ලෝ ඒ සම්බන්ධයෙන් ඉන්වෙස්ටිගේෂන් එකක් කරමින් යන බව සඳහන් වෙනවා. කෙසේ වෙතත් already half a million loss. SEC එකට grayscale කියනවා දන්නවා ලෝකයේ තියෙන ලොකුම crypto trust fund එක පසුගිය කාලේ දෙවන්ත පසුබෑමකට ලකුණා Bitcoin bear market එකත් එක්ක මේ වෙනකොට SEC එකට නැවත දෝෂාරෝපණය කරනවා grayscale කියනවා Bitcoin spot ETF එකට වඩා වැඩි risk එකක් තියෙන Bitcoin 2x leverage ETF එකකටත් මේ වෙනකොට SEC එක අවසරය දුන්නා. ඒකට කියන්නේ මේ මතකයි BitX කියලා volatility shares 2x Bitcoin strategy ETF කියලා එකකට අවසරය දුන්නා. මේක normal spot Bitcoin ETF එකකටත් වඩා risky. එතකොට customer protection එක සම්බන්ධයෙන් SEC එක concern නම් මේ වගේ වට ඇයි අවසරය දෙන්නේ? ඇයි Bitcoin spot ETF එකකට අවසරය නොදෙන්නේ කියන කතාව. මෙතන SEC එක selected කණ්ඩායමක් තෝරලා පැහැදිලි අර අපේ භාෂාවෙන් කියනවා නම් ගේමක් ගහන බව තමයි grayscale චෝදනා කරන්නේ. ඉතින් ওই චෝදනා සම්බන්ධ ඉස්සරහදී උසාවියේදී ගොඩක් තීන්දුව අපිට ලැබෙන්න පුළුවන්. දැනට මේක තමයි කතාව. මේක ක්‍රිප්ටෝ ස්පේස් එකට අන්තිම වටින chart එකක්. මේ chart එක ඇවිල්ලා dev count එක නැත්නම් developers count එක ක්‍රිප්ටෝ ස්පේස් එක grow වෙද්දී වම් පැත්ත 2015 දකුණු පැත්ත 2023 මේ වෙනකන් blue chart එකෙන් පෙන්වන්නේ developers ලගේ grow වීම. ක්‍රිප්ටෝ ස්පේස් එකේ developers ලා කියන්නේ ක්‍රිප්ටෝ වල කොඳු නාරටි ඒගොල්ලෝ තමයි අලුත් නිර්මාණ කරන්නේ. අර මම කලින් පෙන්වුවා වගේ codes නැත්නම් algorithms ලියන්නේ. එවැනි වූ නිර්මාණකරුවන් ගේ grow වීම තමයි මේ පෙන්වන්නේ. එක අවදීන් වල 2020 ජූනි 1 වෙනිදා වෙනකොට 11100 හිටිය developers-ලා ඒක 2021 අවුරුද්දකින් 17000 වුණා. right ඊට පස්සේ bull market එක 2021 නොවැම්බර් all time high එකට එනකොට ඒක නැවත grow වුණා. මේ තුන්වෙනි dot එකෙන්
පෙන්වන්නේ ඒක. ඊට පස්සේ all time high reach කරා 2021 sorry 2022 1st of June එනකොට මෙන්න මේ all time high එකට පොඩ්ඩක් කලින් මෙන්න මේ level එක 27200 දක්වා grow වුණා. devsලා ඒක මේ මාධ්‍ය වාර්තා කරනවා crypto dev count up 90% since 2020 2020ට වඩා මේ වෙනකොට almost double මේ bear market එකේ කොච්චර market drain එකක් සිද්ධ වුණත් developersලා ගේම අතහැරලා නැති බව තමයි මේ chart එකෙන් පෙන්වන්නේ. මේ වෙනකොටත් previous 2021 level එකේ ඉඳලා 25ක growth එකක් වගේම මේ වම් පැත්තේ තියෙන lowest level එක 2020 ජූනි පළවෙනිදා බලපුවම 92% growth එකක් සිද්ධ වෙලා තියෙනවා මේ මොහොත වෙනකොටත්. ඉතින් ක්‍රිප්ටෝ ස්පේස් එකට තවත් බුලිෂ් නිවුස් එකක් මෙවැනි බුලිෂ් මෙවැනි මාකට් growth එකක් සිද්ධ වෙන බව පැහැදිලිව පෙන්වනවා මාකට් ස්පේස් එක grow වෙන බව. එල් සල්වදෝරය විසින් ක්‍රිප්ටෝ මයිනින් බිස්නස් එකට බහින බව වාර්තා වෙනවා. මැක්ස් කයිසර් තමයි මේක ෂෙයා කරලා තින්නේ. We are showing you a quick unboxing of a Bitcoin mining rig. මේ ඇන්ට් මයින් එකක් බොක්ස් එකකින් එළියට ගන්න unboxing videos ඕන තරම් තියෙනවා මෙවැනි වූ. දැන් එල් සල්වදෝරය විසින් මෙවැනි වූ Bitcoin miners ගෙනල්ලා massive business එකකට ලෑස්ති වෙන බව ලෑස්ති වෙන බව තමයි වාර්තා කිවෙන්නේ. මේ 2023 ජූනි 5 එළිදා කරපු මේ පේපර් එකේත් කියනවා volcano energy emerges in the land of volcanoes. එතකොට මේ පේපර් එකේ කියනවා එල් සල්වදෝරේ volcano energy අරගෙන bitcoin mine කරන්න යනවා විතරක් නෙවෙයි හුළඟ සහ හිරු එළිය යූස් කරලා තවත් මෙගාවොට් 241ක ප්ලාන්ට් එකක් ගහන්නත් යන බව පේනවනේ රටවල් දිනු වෙන හැටි. මේ natural මේ ස්වභාව ධර්මයේ විසින් දෙන free energy. ඒතොර solar power අපි ලංකාව ගත්තත් උදාහරණේ දින 360 පහ දින 360ක් විතර ඉරාවුව දින රටක්. ඉතින් එල් සල්වදෝරයත් එවැනි tropical nation එකක්. ඒගොල්ලෝ ඉර පාවිච්චි කරනවා. වගේම හුළඟ පාවිච්චි කරනවා. මේකත් free energy මේ sources වලින් 241ක් මෙගාවොට්ස් හදලා ඒ power එක use කරනවා bitcoin වලට. bitcoin ඒකට free නොමිලේ ලැබෙන බල ශක්තිය තවත් source එකකට convert කරලා ඒක bitcoin mine කරන්න හදලා bitcoin වලින් mine කරපුවම bitcoin 900 දවසකට ලෝකෙ පුරා release වෙනවා. ඒකෙන් පුළුවන් උපරිම ගන්න එල් සල්වදෝරේ try කරන්න. එතකොට හිතා ගන්න bitcoin 1 million ගියාම එල් සල්වදෝර කොහෙද නවතින්නේ කියලා. එතකොට නොමිලේ ලැබෙන බල ශක්තිය, ගිනි කන්දෙන් එන බල ශක්තිය, හුළඟෙන් එන බල ශක්තිය, ඉරුගෙන් දෙන බල ශක්තිය අරගෙන ඒක convert කරනවා bitcoin mining වලට. ඒ වැඩි ටික national grid එකට දෙනවා. ඊට පස්සේ bitcoin mine කරනවා අනිත් පැත්තේ. මේක ලෝකේ මේ රට ලෝකේ හොඳම තැනකට එන්න ගහන master plan එකක්. ඕන අලුත් රටකට bitcoin පැත්තට යන්න අවශ්‍ය නම් මේ model එක study කරාම ඇති වෙන මොකුත් අවශ්‍ය නැහැ. ඕක මම bitcoin එල් සල්වදෝරේ වැළඳගත්ත දවසේ ඉඳලම කිව්වා. අදටත් ඒ කතාව එහෙමමයි. ඉතින් එhmenan වීඩියෝ මාර්ග කරන ගොඩක් දේවල් දවසේ කතා කරනවා. අද දවසේ වීඩියෝස් තුනක් ඔයාලා තියෙනවා. සුපුරුදු විදියට videos like කරන්න, channel එක subscribe කරලා community grow කරන්න උදව් කරන්න. day trade කරන්න interested නම් crypto එන්න Patreon group එකට සම්බන්ධ වෙන්න. link එක YouTube video description එකේ තියෙනවා. හමු වෙනවා ආයෙත් අලුත් වීඩියෝ එකක් එක්ක. සුබ දවසක්.